මාසෙට තව දවස් 5ක් ඉතුරු වෙලා තියෙනවනේ. ඒ දවස් පහට එක දවසට රුපියල් 300 ගානේ තුන් දෙනාගෙන් රුපියල් 900ක් අර රුපියල් 6000ත් එක්ක මට ඕනේ. අනිත් එක මගෙන් කෑම ගන්නවා නම් දවල් කෑම එකක් 100යි, උදේ කෑම එකක් රුපියල් 60යි. හැබැයි හැම සති අන්තයකම මට ඒකට සල්ලි. හරි ඇන්ටි. තව එකක් තියෙනවා. ඔය රෙදි අයන් කිරිලි මෙහෙ කරන්න බෑ. අනේ නෑ ඇන්ටි. අපි ඇඳුම් අයන් කරන්නෙම නෑ ඇන්ටි. පේනවනේ අපේ පිළිවෙල. ඒක හොඳයි. මේ එළියේ ලයිට් එකක් දානවද? ඔව් ඇන්ටි, මේ එළියේ ලයිට් එක නම් අනිවාර්යයෙන්ම දාගන්න ඕනේ. ඒක දානවා නම් පැයකට රුපියල් 25 ගානේ මට ඕනේ. මං ඒක පොතේ ලියනවා. මාසේ අන්තිමට ඒකත් ගාස්තුවට එකතු වෙනවා. ඈ? හරි ඇන්ටි. සාධාරණයිනේ. තව එකක් තියෙනවා. සන්තෝසයි. මචං මේවා කලින් කියන්න බෑ මචං. ඇන්ටිව නිකන් මහන්සි කරවන්න නැතුව. පුතේ මං හැම දෙයක්ම මේ ළමයාට කියලා එව්වේ. මේ පුතාලාට ඔය වගේ රස ප්ලේන් ටියක් ඕන නම් ප්ලේන් ටියක් රුපියල් 10යි. බය වෙන්න දෙයක් නෑ. පැටලෙන්න දෙයක් නෑ. මං හැම දෙයක්ම පොතේ ලියනවනේ. අය පුතාලාට විතරක් නෙවෙයි මටවත් වරදින්න බැරි විදිහටයි මං වැඩ කරන්නේ..